සුබ දවසක් සියලු දෙනාටම වෙනසකටත් එක්ක. යන්නකො YouTube එකට. YouTube එකට ගිහිල්ලා ෂෝට් ෆීඩ් එක තියෙනවනේ. YouTube එකේ ෂෝට් ෆීඩ් එක තියෙනවා. ෂෝට් ෆීඩ් එකේ ඕන තරම් වීඩියෝස් තියෙනවා. ඔයා කැමති වීඩියෝ එකක් කැමති විදියට ගිහිල්ලා බලන්නකො. මේ ෂෝට් වීඩියෝස් වල බැලුවට පස්සේ ඔයාට කොමන් කැරක්ටර් එකක් අයිඩෙන්ටිෆයි වෙන්න ඕනේ. මොකද්ද කොමන් කැරක්ටර් එක? හරි. කොමන් කැරක්ටර් එක YouTube එක අතර පස්සේ මේ වෙද්දින් බිලියන 30ක් මන්ත්ලි විසිට් කරනවා. එහෙම නැත්නම් බිලියන 30 වාරයක් මන්ත්ලි විසිට් කරනවා YouTube එක. YouTube එක මන්ත්ලි විසිට් කරනවා වගේම ෂෝට් ෆීඩ්. මම මෙතනදී කතා කරේ ෂෝට් ෆීඩ් නේ. ඔව් ෂෝට් ෆීඩ් වගේම අපි ගත්තට පස්සේ ෂෝට් ෆීඩ් ක්‍රියේට් කරන එහෙම නැත්නම් ෂෝට් කන්ටෙන්ට් ක්‍රියේට් කරන ප්ලේස් එකක් තමයි TikTok එක. හරි. TikTok එක ගත්තට පස්සේ ඕන තරම් වීඩියෝස් තියෙනවානේ. ඕන තරම් වීඩියෝස් තිබුණාට හැබැයි මෙන්න මේ කියන කොමන් කැරක්ටර් එක TikTok එකේ තියෙන්නේ නැහැ. මොකද්ද කොමන් කැරක්ටර් එක? ඔයා මේකේ වීඩියෝස් බැලුවා නම් මෙන්න මේ YouTube එකේ වීඩියෝස් වල තියෙනවා. එහෙම නැත්නම් මේ වීඩියෝස් ප්ලේ කරාට පස්සේ අපිට අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන්. මෙන්න මේ ෂෝට් වීඩියෝ වල හැම එකේම වගේ මෙන්න මේ විදිහේ. ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහේ සබ්ටයිටල් එකක් අපිට අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන්. ඔව් සබ්ටයිටල් එකක් අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන් නේ. සබ්ටයිටල් එකක් අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන් වගේම මේක කොහොමද හදන්නේ? මේක හදන්න මහ ලොකු අමාරුවක් නෑ. මේක හදන්න තියෙන්නේ. ඒ කියන්නේ අපි කියමුකෝ මම මෙතන දෙනවා ප්‍රීමියර් ප්‍රෝ එකට. හරි. ප්‍රීමියර් ප්‍රෝ එක තියෙනවනේ. ඔව් ප්‍රීමියර් ප්‍රෝ එක තියෙනවා. ප්‍රීමියර් ප්‍රෝ එකේ මෙතනින් ගත්තට පස්සේ අපි කියමුකෝ මේ වගේ වීඩියෝ එකක්. මේ දින වීඩියෝ එක. මේ වගේ වීඩියෝ එකකට ඒ වගේ සබ්ටයිටල් එකක් ඇඩ් කරන්න ඕනේ නම් මොනවද කරන්න ඕන? මහ ලොකු දේවල් නෑ. හරි. මම මේක ඉන්ටර්ෆේස් එක වෙනස් කරගන්නම්කෝ. ඉන්ටර්ෆේස් එක මම vertical ඉන්ටර්ෆේස් එකට ගන්නවා. vertical ඉන්ටර්ෆේස් එකට අරගෙන මේක සබ්ටයිටල් එකක් ඇඩ් කරන්න තියෙන මෙතනින් Windows වලට ගියා. Windows වල තියෙනවා මෙන්න මෙතන. එහෙම නැත්නම් text කියන option එක. හරි. text කියන option එකේ මෙන්න මෙතන transcribe කියන option එක තියෙනවා. transcribe කියන option එක ඇතුලේ මෙන්න මෙතනින්. හරි. ඔව් මෙතනින් පුළුවන්. ඔව් මෙතනින් පුළුවන්. හරි. ඔව් දැන් මෙතනින් ඇඩ් කරන්න ගියානේ. ඔව් ඇඩ් කරන්න බෑ. ඇයි? ගොඩක් කට්ටිය සමහර විට මේකේ එහෙම නැත්නම් ප්‍රීමියර් ප්‍රෝ එකේ ඔරිජිනල් වර්ෂන් එක නෙමෙයි සමහර විට ඔයා යූස් කරන්නේ. ඔව් සමහර විට ගැටලුවක් තියෙවි. ඔයා ඔරිජිනල් වර්ෂන් එක යූස් කරේ නැත්නම් සබ්ටයිටල් එක මෙතනින් ඇඩ් කරන්න බෑ. මොකද ඔයාගේ ලැන්ග්වේජ් පැක් එක ඔයා අරන් නැහැ. ලැන්ග්වේජ් පැක් එක අරන් නැති නිසා සබ්ටයිටල් එක ඔටෝමැටිකලි ගන්න බෑ. හරි. ඔටෝමැටිකලි ගන්න බෑනේ. හරි. චුට්ටක් ඕක ඔතනින් තියන්නකෝ. ඔතනින් තියලා එහෙම නැත්නම් මම මේක එහෙම නැත්නම් මෙතනින් ප්‍රීමියර් ප්‍රෝ එකේ හරි. ඕනේ නැහැ. සබ්ටයිටල් එක ප්‍රීමියර් ප්‍රෝ එකෙන් ගන්න ඕනෙත් නැහැ. ඔයා එන්නකෝ මේ වෙබ්සයිට් එකට. මේ වෙබ්සයිට් එක මොකද්ද? හරි. CapCut එක. ඔව් දන්නවා මේ වෙද්දි මම දන්නවා CapCut එක. ඔයා දන්නවා. CapCut එකට ආවා. CapCut.com CapCut.com එකේ මම හිතන්නේ මේ වෙදින් සමහර විට ඇති ෂෝට් වීඩියෝස් එහෙම ක්‍රියේට් කරන කෙනෙක් නම් සමහර විට මොබයිල් ෆෝන් එකෙන් වීඩියෝ එඩිට් කරන කෙනෙක් නම් ඔව් මොබයිල් ෆෝන් එකෙන් ඕන නම් පුළුවන් PC එකෙන් පුළුවන් මොබයිල් ෆෝන් එක අතේ තියෙනවා නම් මේක වට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් එහෙම නැත්නම් PC එක තියෙනවා නම් PC එකටත් ඕනේ නම් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් ඕනේ නම් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් වගේම අපි කියමුකෝ හරි මේ වෙද්දින් හරි මට දෙනවා ෂෝට් වීඩියෝ එකක් කවුරු හරි මට ඇවිල්ලා ෂෝට් වීඩියෝ එකක් දුන්නොත් මට මේකට සබ්ටයිටල් එක එහෙම නැත්නම් මගේ YouTube වීඩියෝ එකට එහෙම නැත්නම් මගේ TikTok එකට දාන වීඩියෝ එකට මට සබ්ටයිටල් එක ඇඩ් කරන්න ඕනේ මෙන්න මේ විදිය සබ්ටයිටල් එක ඇඩ් කරන්න නම් කරන්න තියෙන්නේ මොකද්ද හරි අපි කියමුකෝ 9/16 ඒ කියන්නේ ෂෝට් එහෙම නැත්නම් ෂෝට් වල ලෙන්ත් එක එහෙම නැත්නම් ෂෝට් වල සයිස් එක 9/16 9/16 එක එහෙම නැත්නම් මේක උඩ මම ක්ලික් කරාට පස්සේ අපිට ගන්න පුළුවන් එහෙම නැත්නම් මම මේක උඩ ක්ලික් කරාට පස්සේ මේ විදිහට ප්‍රොජෙක්ට් එක ගන්න පුළුවන් එහෙම නැත්නම් අපි කියමුකෝ මේක උඩ ක්ලික් කරාට පස්සේ ප්‍රොජෙක්ට් එක ඕපන් වෙනවා මෙන්න මේ විදිහට ප්‍රොජෙක්ට් එක ඕපන් වෙනවා ප්‍රොජෙක්ට් එක ඕපන් වුණාට පස්සේ ඔයාට ඕන තරම් එහෙම නැත්නම් මෙන්න මෙතන මීඩියා කියන තැනින් ඕන තරම් ඔයාට ප්‍රොජෙක්ට් ඕපන් කරන්න පුළුවන් මෙන්න මේ විදිහට අප්ලෝඩ් කියන බටන් එක ක්ලික් කරලා ඔයාට පුළුවන් ඔයාට ඕන මීඩියා එකක් මේකට අප්ලෝඩ් කරන්න හරි මේ විදිහට මීඩියා එකක් කියමුකෝ මේ මීඩියා එකත් මම ගත්තේ කොයින්වත් නෙමෙයි මේ වීඩියෝ එක එහෙම නැත්නම් මෙන්න මේ TikTok එකේ තියෙන වීඩියෝ එකක් තමයි මම ඩවුන්ලෝඩ් කරගත්තේ TikTok එකේ තියෙන වීඩියෝ එකක් ඩවුන්ලෝඩ් කරගෙන තියෙන හරි මෙතනින් තියෙන මීඩියා එක මීඩියා එකේ ප්ලස් බටන් එක ක්ලික් කරාට පස්සේ මෙන්න මෙතනට එහෙම නැත්නම් ටයිම්ලයින් එකට CapCut එකේ ලෝඩ් වෙනවා CapCut එකේ ටයිම්ලයින් එකට ලෝඩ් වෙනවා හරි ටයිම්ලයින් එකට ආවට පස්සේ මෙන්න මේ විදිහට ටයිම්ලයින් එකට ලෝඩ් වෙනවා ඕ ටයිම්ලයින් එකට ලෝඩ් වුණාට පස්සේ දැන් මොකද්ද දන්නවද කරන්න තියෙන්නේ ඔයාට ඕනේ නම් මේ වගේ එහෙම නැත්නම් මෙන්න මේ වගේ සබ්ටයිටල් එකක් මේකට ඇඩ් කරගන්න CapCut එකේ තියෙන මෙන්න මෙතන ඔප්ෂන් එකක් ඕ ටෙක්ස්ට් කියන ඔප්ෂන් එක තියෙනවා ටෙක්ස්ට් කියන ඔප්ෂන් එකේ මෙන්න මෙතන තියෙනවා ඔටෝ කැප්ෂන්ස් කියලා ඔප්ෂන් එකක් ඔටෝ කැප්ෂන්ස් ඒ කියන්නේ ටෙක්ස්ට් කියන ඔප්ෂන් එකේ ඔටෝ කැප්ෂන්ස් කියලා ඔප්ෂන් එකක් තියෙනවා මෙන්න මෙතන තියෙනවා ලැන්ග්වේජ් එක ඒ කියන්නේ ඔයාගේ වීඩියෝ එකේ ලැන්ග්වේජ් එක ඔයාලට තෝරගන්න වෙනවා අපි කියමුකෝ ඇමරිකන් ඉංග්‍රීසි හරි ලැන්ග්වේජ් එක තෝරගෙන මෙන්න මෙතන ක්‍රියේට් කියන ඔප්ෂන් එක දුන්නට පස්සේ දැන් ඕනනම් ඔයා දීලා බලන්න දුන්නාට පස්සේ මෙයා ඔටෝමැටිකලි මෙන්න මේ විදිය ඔයාලට පේනවා ඉතින් මෙන්න මේ විදිය සම්පූර්ණ සබ්ටයිටල් එක මෙයා ඔටෝමැටිකලි ක්‍රියේට් කරනවා. ඔව් ඔටෝමැටිකලි ඇයි ක්‍රියේට් කරන්නේ මේ සබ්ටයිටල් එක? මොකද මේ දවස් සබ්ටයිටල් එකක් ගැන කතා කරන්නේ. හරි. මම කියන්නම්. හරි. සබ්ටයිටල් එක මෙතනින් ක්‍රියේට් කරන්න පුළුවන් වගේම සබ්ටයිටල් එකේ හැම කස්ටමයිසේෂන් එකක්ම මෙතනින් කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාගේ ෆොන්ට් එක මෙතනදි චේන්ජ් කරන්න පුළුවන්. ෆොන්ට් එක එහෙම නැත්නම් ස්ටයිල් එක ඔයාට ඕන විදිහට චේන්ජ් කරන්න පුළුවන්. ස්ටයිල් එක වගේම එහෙම නැත්නම් ඔයාට පේනවා ඇති එන්න එකේ සයිස් එක ඒ වගේම පොසිෂන් එක චේන්ජ් කරන්න පුළුවන්. ඒ වගේම බ්ලෙන්ඩ් එක චේන්ජ් කරන්න පුළුවන්. එහෙම නැත්නම් පේන අඩු වැඩි පේන එක එහෙම නැත්නම් බ්ලෙන්ඩ් එක මෙතනින් චේන්ජ් කරන්න
කරන්න පුළුවන් වගේම මෙන්න මෙතන ස්ට්‍රෝක් එක චේන්ජ් කරන්න පුළුවන්. ඔයාලට පේන ඇති වටේ තියෙන එහෙම නැත්නම් ඔයාගේ ටෙක්ස්ට් එකේ වටේ තියෙන ස්ට්‍රෝක් එක ඔයාලට චේන්ජ් කරන්න පුළුවන්. බෑග්ග්‍රවුන්ඩ් එක එහෙම නැත්නම් ඔයාලට බෑග්ග්‍රවුන්ඩ් එකක් ඕනේ කියලා හිතනවා නම් බෑග්ග්‍රවුන්ඩ් එකක් මේ විදිහට ඇඩ් කරන්න පුළුවන්. බෑග්ග්‍රවුන්ඩ් එක ඇඩ් කරාට පස්සේ ඒකේ ප්‍රොපර්ටිස් ටික තියෙනවා. ප්‍රොපර්ටිස් ටික තියෙනවා වගේම සමස්තයක් විදිහට මට කියන්න ඕනේ. හරි. ඔයාලට පුළුවන් ඔයාගේ සබ්ටයිටල් එක මෙන්න මෙහෙම නැත්නම් අපි කියමුකෝ CapCut එකේ. මොකද මම මෙතනදී නැවැත්තුවේ Premiere Pro එකේ චුට්ටක් නැවැත්තුවේ. ඒ Premiere Pro එකේ ගොඩක් කට්ටිය සමහර විට paid version එක නෙමෙයි use කරන්නේ. paid version එක use කරනවා no issue. Premiere Pro එකේ මෙන්න මේ එහෙම නැත්නම් subtitle එක automatical subtitle එක මේ method එකටම add කරන්න පුළුවන්. මේ method එකම add කරන්න පුළුවන්. හැබැයි නමුත් CapCut එකේ වඩා පුළුවන් නේ totally free නේ හොයන්න. ගොඩක් කට්ටිය totally free හොයන නිසා තමයි මම CapCut එක මෙතනට ගෙනාවේ. CapCut එක ගෙනල්ලා ඔයාලට පුළුවන් ඔයාගේ වීඩියෝ එකට එහෙම නැත්නම් ඔයාලට ඕන වීඩියෝ එකට මෙන්න මේ විදිහේ subtitle එකක් add කරගන්න. subtitle එක add කරගත්තට පස්සේ මෙන්න මෙතන තියෙනවා export කියන option එක. export කියන option එක ඇතුලේ ඔයාලට පුළුවන් export කරගන්න. හරි. ඇයි ඔය export කරගන්නේ මේ subtitle එකක් add කළා මේ විදිහට වීඩියෝ එකක්. අර reason එක කියන්න. ඒකන කතා කරන්න ඉස්සෙල් චුට්ටක් මතක් කරන්න ඕන. මේ විදිහින් සමහර විට දන්නවා ඇති ඊයේ ඔෆර් කරා මේ මාස්ටර් කෝසස් වලට ඩිස්කවුන්ට් එකක් ඔෆර් කරනකම් බලාපොරොත්තු හිටපු ගොඩක් කට්ටිය ඉඳියා. ඒ වගේම චුට්ටක් මතක් කරන්න ඕන මේ වෙද්දින් ඔෆර් වෙලා තියෙනවා මෙන්න මේ මාස්ටර් කෝසස් වලට ඩිස්කවුන්ට් එකක්. කැමති කෙනෙක් ඉන්නවා නම් වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා ඩිස්කවුන්ට් ලින්ක් එක චුට්ටක් ගිහිල්ලා බලන්න ඩිස්කවුන්ට් ප්‍රයිස් එකට ජොයින් වෙන්න. හිතා ඉඳිය කෙනෙක් නම් දැන් අවස්ථාව තියෙනවා. තව දවස් 3ක් තියෙනවා. මේ දවස් 3 ඇතුළතදී ඔයාලට පුළුවන් ඩිස්කවුන්ට් ප්‍රයිස් එකට මාස්ටර් කෝසස් වලට ජොයින් වෙන්න. ඒක චුට්ටක් මතක් කරනවා. ඒකේ විදිහට මතක් කරන ගමන් ඇයි මම මේ සබ්ටයිටල් එකක් ගැන මේ අද කතා කරන්නේ. හරි. මුකුත් ඕනේ නැහැ. යන්නකෝ 5 එකට. 5 එකට ගිහිල්ලා ඔයාලට කැමති එකක් එහෙම නැත්නම් 5 එකේ ගිහිල්ලා සර්ච් කරන්න subtitle එහෙම නැත්නම් ඔය සර්ච් කරන්න ඔය captions එහෙම නැත්නම් ඔය සර්ච් කරන්න TikTok subtitle එහෙම නැත්නම් ඔය සර්ච් කරන්න YouTube subtitles එහෙම නැත්නම් ඔය සර්ච් කරන්න Instagram subtitles සර්ච් කරලා බලන්නකෝ සර්ච් කරලා බලලා opportunity එකක් තියෙනවා නම් මේ method එක use කරන්න opportunity 5 එකේ ගිහිල්ලා සර්ච් කරලා බලන්න subtitle කියන gig එකට මේ වෙද්දින් තියෙන එහෙම නැත්නම් 5 එහෙම නැත්නම් subtitle කියලා මම subtitle කියන main keyword එක විතරක් මම search කරොත් මේකට related වෙන service මේ වෙද්දින් available 6000කට ගිහිල්ලා බලන්නකෝ මේ subtitle කියන මෙන්න මේ concept එකත් එක්ක video subtitle subtitle කියන concept එක තමයි මම මේ practice කරන්න කියන්නේ subtitle කියන මෙන්න මේ concept එක practice කරන්න පුළුවන් 100%ක් ඒ කියන්නේ ඔයාලට knowledge එක එහෙම නැත්නම් subtitle එහෙම නැත්නම් experience එක ඕනේ නැහැ experience ඕනේ නැහැ ගිහිල්ලා search කරලා බලන්න subtitle කියලා search කරාට පස්සේ තියෙන gig වලට කොච්චර orders ප්‍රමාණයක් ඇවිල්ලා තියෙනවද orders ප්‍රමාණයක් ඇවිල්ලා තියෙනවා නම් ඔයාලට opportunity එක පේන්න ඕන opportunity එකක් තියෙනවා තියෙන්න පේ ඔය ඇවිල්ලා මේකේ වැඩ කරනවා නම් opportunity එකක් තියෙනවා ඒ වගේම තමයි මම ඉස්සෙල්ලා කිව්වනේ ඇවිල්ලා එහෙම නැත්නම් ඔයාලට ගිහිල්ලා YouTube එකේ short feed එක බලන්න කියලා short feed එක බලන්න reason එක තමයි හැම short video එකකටම normally subtitle එක subtitle එක add කරනවා සමහර විට ඔයා හිතයි subtitle එක add කරන්න පුළුවන් Premiere Pro එකනුත් add කරන්න පුළුවන් CapCut එකනුත් add කරන්න පුළුවන් පුළුවන් හැබැයි පුළුවන් වගේම ඔයා හිතනවා නම් ඒක හැමෝම දන්නවා නෑ හැමෝම දන්නේ නෑ හැමෝම දන්නවා නම් මේ වෙද්දින් මෙන්න මේ අපි ගත්තට පස්සේ YouTube එකේ subtitle මේ තියෙන YouTube එකේ subtitle add කරන service වලට demand එකක් තියෙන විදිහක් නෑනේ ඔක්කොම දන්නේ නෑ ඔයාලා ගොඩක් හිතුවට මේක දන්නවයි කියලා හිතුවට කවුරුත් සමහර විට දන්නේ නෑ ඔයාට opportunity එකක් තියෙනවා එහෙම නැත්නම් මෙතන ලොකු audience එකක් ඉන්නවා YouTube එකේම වගේම TikTok එකේ ලොකු audience එකක් ඉන්නවා ඒ වගේම Instagram එකේ ලොකු audience එකක් ඉන්නවා මේ audience එක බලාපොරොත්තු වෙනවා ඔයාගේ service එක ඔයාට පුළුවන් නම් subtitle කියන මෙන්න මේ service එක අරගෙන 5 එකට එන්නකෝ ලස්සන place එකක් හොයලා බලන්න පුළුවන් මම මේ කියන service එක දීලා success වෙන්න බැයිද ගිහිල්ලා හොයලා බලන්න මම හැමදාම කියනවා SL online pro විදිහට මම මේ කතා කරන concept කරන්න බැයිද කරන්න පුළුවන්ද කියන ඉස්සෙල්ලා හොයලා බලන්න පුළුවන් හැබැයි මේක genuine concept එකක් වගේම genuine විදිහට practice කරන්න පුළුවන් මේක වාට මොකද හිතන්නේ පුළුවන්ද බැයිද සමහර විට ඔයාට හිතේ මේක හරියන්නේ නැහැ එහෙම නැත්නම් මේක competitive වැඩි competitive වැඩි කියලා ඔයාට හිතනවා නම් චුට්ටක් ඇතැල්ලා දාන්න පුළුවන් මොකද competition එකට face කරන්න බැරි නම් ඔයාට කවදාවත් win කරන්නත් බෑ කියන දේ හොඳට මතක තියාගන්න ඇතැල්ලා දාන්න මොකද competition එකක් හැමතැනම තියෙනවා අපි competition එකට face කළ යුතුයි success වෙන්න ඕනේ success වෙන්න ඕනේ නම් අනිවාර්යෙන් competition එකට face කරන්න ඕනේ success වෙන්න ඕනේ නැත්නම් ඉන්න පුළුවන් ජොබ් එක කරන්න පුළුවන් එහෙම නැත්නම් තවත් මොන හරි කරන දෙයක් කරගෙන ඉන්න පුළුවන් කම්පිටිෂන් එකට පේස් කරලා ඒ කම්පිටිෂන් එකේ ඇඩ්වාන්ටේජ් එක ගන්නවද නැද්ද කියන දේ ඔයාලා තීරණය කරන්න පුළුවන් ගිහිල්ලා සර්ච් කරනවා නම් අද මේ වැඩේට බහින්න ඔයාලා මෙන්න මේ සබ්ටයිටල් කියන වැඩේ මම මේ කතා කර concept එකට total free කරගන්න පුළුවන් baby total free නේ ඔයාලා ගොඩක් බලාපොරොත්තු වෙන්නේ නිසා තමයි මම total free කිව්වේ total free ඔයාලට කරගන්න පුළුවන් මම මේ කතා කරපු එහෙම නැත්නම් මෙන්න මේ CapCut එක use කරලා ඔයාලා මේ subtitle වැඩේ කරන්න අද බහින්න වැඩේට අද බැස්සට පස්සේ SL online pro ඉන්නවා ඔයාගේ ඕන support එකට ඕන support එකට ඉන්නවා
ඔයාට සමහර විට දේව මම දන්නේ නැහැ නේ 5 එක. ඔය 5 එකේ කොච්චර කාලද ගිග් එකක් දාලා. සමහර විට 5 එකේ ඕඩර්ස් නැහැ. ඔව් ඕඩර්ස් නැහැ ගොඩක් කට්ටියට සමහර විට ගිග් දාලා තියෙනවා. ගිග් දාලා අවුරුද්දක් දෙකක් තිබුණා සමහර විට ඕඩර්ස් එන්නේ නැහැ. ඔව් හරි නිච් එක තෝරගන්න ඕන. හරියට ඔයා ගිග් එක දාන්න ඕන. හරියට ඔයාගේ වීඩියෝ එහෙම නැත්නම් ඔයාගේ ගිග් එක SEO කරන්න ඕන. නැත්නම් ඔයාට ඕඩර්ස් එන්නේ නැහැ 5 එකේ. ඔයා 5 කරන්න දන්නේ නැත්නම් ඔපචුනිටි එකක් දීලා තියෙනවා මම. මොකක්ද ඔපචුනිටි එක? ෆ්‍රීලාන්සර් මාස්ටර් කෝස් එක ඇතුලේ A to Z කතා කරලා තියෙනවා 5 එකේ ඕන කෙනෙකුට ගිග් එක රෑන්ක් කරන්න පුළුවන් විදිය. ඕන කෙනෙකුට ඇවිල්ලා 5 එකේ වැඩ කරන්න ඕන විදිහ A to Z කතා කරලා තියෙනවා. 5 දැනගන්න ඕනේ නෑ වැඩ කරන්න. මෙතන කතා කරලා තියෙනවා A to Z 5 ගැන. දන්නේ නැති කෙනෙක් ඉන්නවා නම්. ගොඩක් කට්ටිය දන්නවයි කියලා හිතන් ඉන්නවා. හැබැයි නමුත් ගොඩක් කට්ටිය ගොඩක් දේවල් දන්නේ නැහැ. ඒක තමයි ඇත්ත. ඔයා 5 එහෙම නැත්නම් ඔයාට 5 ලර්න් කරන්න ඕනේ කියලා හිතනවා නම් මෙන්න මේ ෆ්‍රීලාන්සර් මාස්ටර් කෝස් එකේ link එක වීඩියෝ එකේ description එකේ තියෙනවා. චුට්ටක් ගිහිල්ලා බලන්න. 5 A to Z ඔයාට ලර්න් කරන්න පුළුවන් වේවි. SL online broker පළවෙනි recommendation එක YouTube එක. YouTube channel එකක් පටන් ගන්න දන්නේ නැත්නම් YouTube channel එකක් පටන් ගන්න. මොකද online business කියන්නේ එකක් බදාගෙන ඉන්න එක නෙමෙයි. online business කියන්නේ එහෙම නැත්නම් income වපසරියක් හදන්න තමයි අපි online business එකක් කරන්නේ. මගේ පළවෙනි recommendation YouTube channel එකක් පටන් ගමු. දෙවෙනි recommendation එක selling වල එක concept එක drop shipping. අපි Amazon FBA කතා කරනවා. හැබැයි නමුත් තාම drop shipping business එකටවත් බැස්සේ නැත්නම් Amazon FBA කොහොමද ඔයා කරන්න කියන තැන පොඩි එහෙම නැත්නම් question mark එකක් තියෙනවා. මෙතන කතා කරලා තියෙනවා drop shipping business එක හරියට කරන විදිය. ඒ වගේම තමයි affiliate marketing. affiliate marketing වල වගේම එහෙම නැත්නම් affiliate marketing වල 180ක් එහෙම නැත්නම් online business එකේ foundation එක represent කරන social media marketing. social media අතේ තියෙනවා නම් සල්ලි හොයනවා. social media අතේ Facebook එක අතේ තියෙනවා. Facebook එක අතේ තිබ්බට වැඩ නැහැ. හරියට ඒක දැනගන්න ඕන handle කරන්න. හරියට handle කරන්න දන්නවා නම් ඔය social media වගේ සල්ලි හොයන්න places කොහෙවත් නැහැ. මොකද social media network එක තමයි YouTube එකත්. ඒ කියන්නේ ඔයා social media හරියට handle කරන්න දන්නවා නම් සල්ලි හොයනවා. ඒ සල්ලි හොයන තැනට social media ගේන විදිහ තමයි social media marketing course එක ඇතුළේ තියෙන්නේ. ඒ වගේම තමයි තමන්ගේ business එක freelancer business එක start කරන විදිහ එහෙම නැත්නම් 5 Upwork වල ගිහිල්ලා වැඩ කරන විදිහ A to Z තියෙනවා. කොහොම නමුත් 5 Upwork වල වැඩ කරන්න skill ඕනේ. මෙතන කතා කරලා තියෙනවා graphic designing කියන skill එක. ඒ වගේම මෙතන කතා කරලා තියෙනවා WordPress. තමන්ගේ website එක හදාගන්න එහෙම චුට්ටක් දැනගෙන ඉන්න. එහෙම නැත්නම් තව පොඩි කාලෙකින් අපි යනවා blogging වලට. මොකද ඊළඟ passive income එක හදන place එක තමයි blogging. blogging වලට යන්න. ඒ වගේම WordPress දැනගෙන ඉදී යුතුයි. ඒක චුට්ටක් මතක තියාගන්න. ඒ වගේම මම මෙතන කතා කරලා තියෙනවා video editing, Premiere Pro video editing A to Z කතා කරලා තියෙනවා. learn කරන්න පුළුවන්. learn කරන්න එහෙම නැත්නම් skill ඕනේ නැහැ කියලා තියෙනවා නම් ඇතල්ලා දාන්න පුළුවන්. මොකද Premiere Pro කියන්නේ genuine skill එක ගන්න. video editing නම් ඉතින් Premiere Pro තමයි. video editing වලට යනවනම් ඒදෙත් එකම මෙතන කතා කරලා තියෙනවා Premiere Pro video editing ගැන. ඒ වගේම cryptocurrency වල part එකක් NFT ගැන මේ master course එක කතා කරලා තියෙනවා. මෙන්න මේ master courses වල link එක video description එකේ දෙනවා. චුට්ටක් ගිහිල්ලා බලන්න. ඔයාට ගැලපෙනවා නම් පුළුවන් ඔයාට join වෙන්න. join වෙන ඕනම කෙනෙකුට direct WhatsApp number එක දෙනවනේ. ඒ වගේම lifetime support එක, ඒ වගේම guarantee එකක් දීලා ගන්න. එන field එක මොකද්ද? ඕන field එකකින් එන්න online business field එකට. හැබැයි මම success කරන ඕන කෙනෙක් condition එකක් තියෙනවා වැඩ කළ යුතුයි. ලංකාවේ ගොඩක් කට්ටිය වැඩ කරන්න කැමති නැහැ. හැබැයි නමුත් ඔයා වැඩ කරන්න ලැහැත්ති වෙන්න. මොකද වැඩ කරොත් විතරයි මේ ෆීල්ඩ් එකේ වෙන්න පුළුවන් ඕන ෆීල්ඩ් එකක genuine success එකක් ගන්න පුළුවන්. වැඩ කරන්න ලැහැත්ති නම් ඕන කෙනෙකුට ඇවිල්ලා join වෙන්න පුළුවන්. වීඩියෝ එකේ description එකේ තියෙනවා link එක. කවුරු හරි ඉන්නවා නම් 1-to-1 coaching එකක් ඕනේ කියලා හිතන. ඔයාට පුළුවන් 1-to-1 coaching එකක් මම දෙන්නම්. ඔයාගේ plan එක මම හදලා දෙන්නම්. වැඩ කරන්න ලැහැත්ති නම් 1-to-1 coaching එකක් ඕන නම් 1-to-1 coaching කියන මෙන්න මේ service එකත් ඔයාලට දීලා තියෙනවා. වීඩියෝ එකේ description එකේ තියෙනවා link එක. ඒකටත් ඔයාට ඕන නම් join වෙලා ඔයාට පුළුවන් game එක ඔයාට plan කරගන්න. අවස්ථාවක් තියෙනවා වීඩියෝ එකේ description එකේ link ඔක්කොම තියෙනවා. ඒකත් ඒ විදිහට මතක් කරන ගමන් මම හිතන්නේ මොන හරි කරයි. අද කරේ නැත්තම් පුතේ මම දකින්නේ අද කරේ නැත්තම් steps ටිකක් කියලා දීලා සමහර විට ඔයාට fail වෙන්න තියෙන ප්‍රශ්නතේ වැඩි වැඩ කළ යුතුයි. වැඩ කරන්නකෝ. වැඩ කරොත් ඕන කෙනෙකුට success වෙන්න පුළුවන් නේ. මම දැකපු දේ ප්‍රශ්නයක් තියෙනවා නම් කමෙන්ට් කරන්න. ඔයාගේ ප්‍රශ්නෙට දෙන්න පුළුවන් හොඳම සොලියුෂන් එක මම දෙනවා. ඒ නිසා තමයි ස්පෙෂලි මම කතා කරේ. එහෙම නැත්නම් ප්‍රී වර්ෂන් එක ඇතුලේ කතා කරපු නිසා තමයි මම CapCut එක කතා කරේ. නැත්නම් මම Premiere Pro එකෙන් subtitling ගැන කතා කරනවා. subtitling කතා කරන්නේ නැත්නම් අපි ගොඩක් කට්ටිය එහෙම නැත්නම් monthly base subscription එකක් දීලා Premiere Pro use කරන්නේ නැහැ. ඒක තමයි ඇත්ත. හැබැයි නමුත් මේක ඇතුලේ ඔයාලට totally free subtitling කරන්න පුළුවන්. subtitling කරන්න පුළුවන් වගේම මම හිතන්නේ ඔය අද දෙයක් ගන්න ඇති. ගත්තරන් චුට්ටක් channel එක subscribe කරලා අපිත් එක්ක set වෙන්න. channel එක subscribe කරලා අපිත් එක්ක set වුත් වරදක් වෙන්නේ නැති වෙයි. මම දැක්කද? ඒ වගේම අදට ගිහිල්ලා නම් සියලු දෙනාටම සුබ දවසක්.